Hi guys. ඉතින් මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ කොහොමද අතේ තියෙන මේ ස්මාර්ට් ෆෝන් එක, එහෙම නැත්නම් ලැප්ටොප් එකද ඩෙස්ක්ටොප් එකද ඒවා අදාළම නෑ. ඔයාලට තියෙන ට්‍රස්ට් කරන්න පුළුවන් ඇප් එකක් මේක. ඔය හැමෝම දන්නා ලෝක ප්‍රසිද්ධ හොඳ වොලට් එකක් තමයි මේ Binance කියන්නේ. Binance එකෙන් ඔයාලට අනිවාර්යයෙන්ම මේක කරගන්න පුළුවන්, මේ මුදල ලබා ගන්න පුළුවන්. එක මුදල් නෙවෙයි ඕන තරම් පුළුවන්. ඔයාලට තියෙන මේ Binance app එකෙන් ලයිව් වීඩියෝ බලලා, එහෙම නැත්නම් ෆලෝ කරලා, එහෙම කරලා ලේසියෙන්ම ඉන්කම් එකක් ගන්න නිකන් ඉඳලා. ඉතින් ඒක කරන්න ඔයාලට Binance account එකක් හදාගෙන තියෙන්න ඕන. මම Binance account එකක් හදන වීඩියෝ එකක් ඉස්සරහට ගේන්නම්. මේ දැන් මගේ මේ පළවෙනි වීඩියෝ එක නිසා මම දැන් නෑ මගේ කලින් බලන්නවත් වීඩියෝ. ඔයාලා YouTube එකේ සර්ච් කරලා බලන්න, how to create a Binance account කියලා. එතකොට එනවා වීඩියෝ. ඔයාලට සරලවම මං කියලා දෙන්නම් වැඩි වැල් වට අරන් බයිලා නැතුව. ඉස්සෙල්ලාම ඔයා Binance account එක හදාගෙන ඉන්න. හදාගෙන ඉඳලා ඔයා එන්න ඕන ඔයාගේ Binance app එකට. Binance app එකට ඇවිල්ලා, ඔයාගේ උඩ තියෙනවා මේ වම් අත පැත්තේ ඉරි කෑලි තුන. ඉරි කෑලි තුන ටච් කරගන්න මෙතන. ඊට පස්සේ ඔයා යන්න ඕන මේ යටම තියෙන more service කියන එකට. more service වලට ගිහිල්ලා යටටම යන්න. යටටම ගියාම තියෙනවා informations කියලා. information. ඒකට ගියාම දකුණු අත පැත්තේ උඩ එහා කොනේම තියෙන live කියලා එකක්. live කියන එකට යන්න. චුට්ට වෙලාවක් යනවා. live කියන එකට ගියාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යටට යද්දි තියෙනවා මෙතන තියෙනවා, GameFi trade, NFT, Metaverse, just chatting, others කියලා තියෙනවා. මේ යට පෙළිය මැදින් තියෙන just chatting කියන එක ටච් කරන්න. just chatting කියන එක ටච් කරාම දැන් මෙහෙම ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අපිට මේකේ ඩොලර් 10ක් වුණත් ඕන තරම් හම්බ වෙනවා. ඒක ඉතින් ඔයාට ඕන තරම් හම්බ කරන්න පුළුවන්. ඒක ඔයාගේ මත තමයි ඩිපෙන්ඩ් වෙන්නේ. ඔයා තමයි ඒක කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාට මහන්සි වෙලා පොඩ්ඩක් මේ තියෙන වීඩියෝ බලලා ඒකේ තියෙන විදියට ෆලෝ කරන්න තියෙනවා, ෆලෝ කරන්න තියෙනවා. ෆලෝ කරාම, මුදල් ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒක හම්බ වෙන අපිට එක එක කොයින් වලින් USDT වලින් හම්බ වෙන්න පුළුවන්, TRX වලින් එක එක විදියට හම්බ වෙන්න පුළුවන්. මං ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. ලේසියෙන් මං මේ කියලා දෙන්නේ. ඔයා ටච් කරගන්න ඔයාට කැමති එකක් මෙතන තියෙන. මේ මම ටච් කරගන්නම් මෙතන crypto astronaut host AMA with MUNCH කියන එක. කැමති අය ටච් කරගන්න පුළුවන්. හැම එකෙම අපිට ගාණක් ගෙවනවා. මොකක් හරි ටච් කරගන්න. මම උඩ තියෙන එක ටච් කරගන්න. චුට්ට වෙලාවක් යනවා. හරි, මේ දැන් මෙතන දැන් මෙහෙම ඕපන් වුණාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්නන්නේ. උඩින් පෙන්නනවා ලියුම් කවරයක් වගේ, තැඹිලි පාට හුරු තැනක්, කොට්ටක් වගේ. එතන එහා පැත්තේ ටයිම් එකක් කවුන්ට් වෙනවා. දැන් අපි ටයිම් එක උඩ ටච් කරගන්න ඕන. ටයිම් එක කවුන්ට් වෙන එක උඩ ටච් කරගත්තම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට පෙන්නන්නේ. ඉතින් ඒකේ ටයිම් එක කවුන්ට් වෙනවා. දැන් විනාඩියයි තප්පර ගානක් තමයි පෙන්නන්නේ. ඒ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වුණාම ඔයාගේ ගිෆ්ට් බොක්ස් එක ඕපන් වෙනවා. හරි. එහෙම කවුන්ට් වෙලා ඉවර වුණාම, මම දැන් මේ ස්පීඩ් කරලා පෙන්නන්නම් චුට්ට වෙලාවක් ඉන්න. නැත්තම් ඔයාලටත් බෝරින් මටත් බෝරින්. හරි. තව පොඩි තප්පර ගානක් තමයි තියෙන්නේ. ඒක කවුන්ට් වෙලා ඉවර වුණාම දෙකයි එකයි. හරි. ඔන්න දැන් අපේ ගිෆ්ට් බොක්ස් එක ආවා. දැන් අපි මේක ඕපන් කරගන්න ඕන. ඒක නිසා මුලින්ම කරන්න ඕන අපි ඕපන් කරගන්න එක. හරි.. දැන් ඕපන් කරගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් කන්ග්‍රැචුලේෂන්ස් කියලා අපිට හම්බ වෙච්ච amount එක හම්බ වෙලා තියෙනවා. මේ සුළු මුදලක් හම්බ වෙන්නේ. හරිද? මේ දැන් හම්බ වෙලා තියෙන මට පොඩි මුදලක්. ඔයාලට පුළුවන් මීට වඩා ලොකු ඉන්කම් එකකට යන්න. එක එක වීඩියෝ එකෙන් වීඩියෝ එකට ඒක ඩිපෙන්ඩ් වෙනවා. දැන් මේකේ පොඩි ගාණක් දේ තිබුණා පමණක් සමහර වීඩියෝ තියෙනවා ඩොලර් 10, ඩොලර් 20 ලොකු ඔයාට හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. ඒ වගේම දැන් මේකේ USDT විතරක් නෙවෙයි තවත් කොයින් හම්බ වෙනවා. ඒ කොයින් අනාගතයේ කියන්නේ තව අවුරුද්දක් දෙකක් වගේ යද්දි තව හොඳ වටිනාකමක් තියෙන කොයින් වෙන්න පුළුවන්. ඒක නිසා ඔයා මේක නිකන් ඉන්න වෙලාවට කරලා ඉස්කෝලේ යන ළමයෙක්ට උනත් කරන්න පුළුවන් මේක. පොඩි ළමයෙක්ට උනත් කරන්න පුළුවන් ඒ කොයින් එකතු කරගන්න. එකතු කරගෙන ඔයාගේ අනාගතයේදී වටිනාකමක් එකතු වෙන කොයින් තමයි ඒවා. අනාගතය ගැන හිතලත් ඕක කරන්න මේක මම රෙකමන්ඩ් කරනවා. මොකද Binance අපි ට්‍රස්ට් කරන්න පුළුවන් වොලට් එකක් කවුරුත් දන්නවා. ඒක නිසා දැන් අනාගතයටත් වටිනවා. දැන් වුණත් ඔයාලට හිතපු නැති වෙලාවක වුණත් ඔයාලට ලොකු ගාණක් හම්බ වෙන්න පුළුවන් මේක USDT ද වටිනාකම වැඩි දැනට තියෙන හොඳ කොයින් හම්බ වෙන අවස්ථාවල් තියෙනවා. අවස්ථාවල් නෙමෙයි ඒවා අනිවාර්යෙන් හම්බ වෙනවා. ඒක නිසා මේක දිගටම කරන්න ඔයා මහන්සි වෙන තරමට තමයි ප්‍රතිඵල හම්බ වෙන්නේ. කිසි දෙයක් නිකන් හම්බ වෙන්නේ නෑ. ඒක මම අමුතුවෙන් කියන්න ඕනත් නෑ. ඒක නිසා මම ඊළඟට සුපිරි වීඩියෝ එකක් ගේනවා. වීඩියෝ සීරීස් එකක්ම ගේනවා. එක වීඩියෝ එකක් නෙවෙයි වීඩියෝ ගොඩක් ගේනවා. ඔයාලට වටින නිකන් ඉඳන් සල්ලි හම්බ කරන්න කවුරුත් කැමති. ඒක නිසා මම ෆලෝ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් එකකුත් දාන්න ඔයාගේ යාළුවෝට බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව අනිවාර්යෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා විතරක් ඉන්න එපා. බෙල් අයිකන් එකත් ඕල් දාන්න. මොකද ඔයාට මගේ වීඩියෝ මිස් වෙන්න පුළුවන්. ඔයා මාව සර්ච් කරලා ආවොත් විතරක් ඔයාට වීඩියෝ බලා ගන්න පුළුවන් වෙන අවස්ථාවක් තියෙන්න පුළුවන්. ඒක නිසා මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගත්තොත්. එහෙනම් ගයිස් ජය වේවා. මම සුබ පතනවා අනිවාර්යෙන් ඔයාලට මේ ෆීල්ඩ් එකේ ගේමක් ගහන්න පුළුවන්. මොකක් හරි දන්නේ නැති දෙයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ජය වේවා..